ගැන කවි පෙළක් මැලවුණා රැතුන් යාමයක් හත පලා යන දුක එකව කරගෙන ඉන්නවා මම්මක බලන්න හේතු හෙව්වේ නොබේරුව දැක ගන්න ආසාවෙන්නම උන් සඳක් පායන්නේ කොහොමද මාසකට සැරයක් ඔබේ ආදරේ ආසයි හේතු වෙන්නට කාරිනේ සන ඔබ දැක ගන්න නෑද ඔබේ ආදරේකට ආසයි හේතු වෙන්නට කාරිනේ සන ඔබ දැක ගන්න නෑද ඔන්න ඉතින් අපි ගොඩ කාලයකට පස්සේ බදුල්ල යන ගමන් ඉන්නේ. අපි මේ දැන් ඉන්නේ උඩරට වැඩිගේ ට්‍රේන් එකේ. අද අපි යනවා බදුල්ලේ තියෙන ලස්සන හොටෙල් එකකට. ඒ තමයි treehouse resort එක. ඉතින් අලුත්ම concept එකකට හදපු හොටෙල් එකක් නිසා අපිට ගොඩක් ඉතින් යන්න ආස හිතුණා. හස්තේ බබයි යනවා. බබා හිතන්න දසනීපය ඒ නිසා හස්තේ බබයි කියනවා. ඉතින් අපිට ගොඩක් කාලෙක වීඩියෝස් දාන්නත් බැරි වුණා. මොකද අපි විශේෂ වැඩක් පටන් ගත්තා. ඒ ගැන වැඩි විස්තර අපි ඔයාලට ඉස්සරහට කියන්න. එහෙනම් අපි යමු treehouse resort එකට. මම දැන් ඉන්නේ බෝගොඩ රජමහා විහාරේ. ආතුරු පලායින්නම් කන්ද පාමුලි මලා කොල්ම කියලා දැන් තමයි අපි ඇවිල්ලා ට්‍රේන් එකෙන් බැස්සේ. අතරම ට්‍රේන් එක එන්න තිබ්බ ටයිම් එක නම් 5:45. හැබැයි දැන් අපි 6:30. ඉතින් ට්‍රේන් එක නම් ලේට් වුණා. හැබැයි ඉතින් අතුළු ට්‍රේන් එක කියන්නේ හරිය සුන්දර ගමනක් නේද? සුන්දර ගමනකට පස්සේ බදුල්ල ඔව්. ඉතින් දැන් අපි ට්‍රී හවුස් එකට එක්කන් යන මේ වෙහිකල් එකත් එළිය ඇවිල්ලා තියෙනවා. දැන් අපි එතෙන්ට යන්න ඕන. අපේ චූටි පැටියා දැන් නම් ටිකක් හොඳයි වගේනේ. Hi kid. Hi. එහෙනම් අපි ගමුනේ. ඔව් ඉක්මනට එහෙනම් අපි යමු. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අපි ඔයාලට කිව්ව ලස්සන ප්ලේස් එකට ආවා. හැබැයි ඉතින් ලස්සන ඔයාලට පෙන්වන්න වෙන්නේ නම් අපිට උදේට තමයි. එහෙනම් අපි ඇතුළට ගිහිල්ලා බලමු. ඔව් ඇතුළට ගිහින් බලමු. යා. Hey ආසයිද? We ආසයිද? Hi. Hi කියන්නේ. යා. හේල්ට නම් චුට්ටක් අද මහන්සි පාටයි. මම හිතන්නේ මෙතන තමයි අපේ ඩිනර් එක arrange කරන්නේ. ඔව්. ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට අපි උදේට පෙන්නන්නම් මේ දැන් පිහිටලා තියෙන්නේ මේගොල්ලෝ හදලා තියෙන ගහක් උඩ. ඒක තමයි මෙතන තියෙන විශේෂත්වය. අපි මේ බදුල්ල ස්ටේෂන් එකේ ඉඳන් ලොකු දුරක් ආවෙත් නෑ. කිලෝමීටර් දෙකකුත් නෑ. එකමාරක් වගේ තමයි ආවේ. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අද අපි ඉන්න treehouse resort එක ඇතුළට යන්න හදා. මේ තියෙන්නේ ලිවිං එක. ඒකට මේ තියෙන්නේ යාළුවගේ සිංගල් රූම් එක. ඒකෙත් හැබැයි බෙඩ්ස් දෙකක් තියෙනවා දෙන්නෙක්ට. හොඳට නිදා ගන්න පුළුවන්. ඊට පස්සේ වොෂ්රූම් එක බලන්න. කොස්කෙරිත් තියෙනවා. වොෂ්රූම් එක බලන්න. කොස්කෙරි තියෙන ලංකාවේ එකම වොෂ්රූම් එක නේ. මොන ලස්සනයි මේක. හරිම ලස්සනට ඒකත් හදලා තියෙනවා. ඊට පස්සේ අපි ඔයාලට පෙන්වන්න හදන්නේ අපේ රූම් එක. මේ තියෙන්නේ ඩබල් බෙඩ්රූම් එක. ගහක් තියෙනවා. ඊට පස්සේ මෙතනත් විශේෂත්වයක් තියෙනවා. ඉතින් මේ ලැඩර් එකකින් උඩට ගියාම මෙන්න මේ උඩ ප්ලේස් එකේ මේ එතන 3 දෙනෙක්ට විතර මැට්‍රස් එකක් දාලා නිදා ගන්න පුළුවන්. ඉතින් එහෙම බැලුවොත් මේ treehouse resort එකේ මේක 7කට පුළුවන්. ඔව්. පරිම 7 දෙනෙකුට ඉන්න පුළුවන්.
දැන් නම් බඩගිනිත් එක්ක එහෙනම් අපි යමු නේද ඩිනර් එකට දැන්. හේලි යමුද අපි? කන්න යන්න? බයි කන්න යා? යා බයි. බයි. ඔය අපු ගාම යන්නද හදන්නේ? ලස්සනයිද තැන? ෂොයිද ආශයිද? හේලි ආශයිද? බයි බයි. එයාට ඉක්මනට යන්න ඕනේ. ඒ තරම් බඩගිනිය. එහෙනම් අපි යමු කන්න. දැන් ලෙඩක් නෑ නේද? දැන් හොඳයි. යා යා. ෆ්‍රෙන්ඩ්ස් අපේ ඩිනර් එක රෙඩි වෙලා තියෙන්නේ. අපිත් හොඳටම බඩගින්නේ ඉන්නේ මහන්සියලා ආපු නිසා. එහෙනම් අපි දැන් කන්න හදන්නේ. තව කියන්න ඕනේ මෙතන පල්ලෙහායින් ඔය ඔයගොල්ලෝට මේ රෑ නිසා පේන්නේ පල්ලෙහායින් බඩුලෝයත් ගලාගෙන යනවා. උදේට ඔයාලට ඒ ලස්සන මම ඉස්සෙල්ලත් කිව්වා වගේ උදේට පෙන්නන්නම් කොහොමද ලස්සන කියලා මෙතන. හරි. එහෙනම් අපි කමු. හස්බන්ඩ් නම් මං හිතන්නේ කන්න පටන් ගත්තා කොහොමද? රසයිද? රසයි. හරි. එහෙනම් අපි කන්න. Good morning friends. දැන් තමයි අපි ඇහැරුණේ. ඇහැරුණ ගමන් මට හිතුණා ඔක්කොටම කලින් ඕගොල්ලන්ට අපේ රූම් එකේ ඉඳලා අපිට තියෙන ලස්සන view එක පෙන්වන්න ඕනේ කියලා. ඉන්නකෝ යාළුවට පෙන්වන්න. wow, හරිම ලස්සන view එකක්. මේ ඈතින් කඳුවලු ගොඩක් පේනවා. එතකොට මේ ගස් මෙහා පැත්තෙන් ගලාගෙන යන්නේ බදුලෝය. අපි එතෙන්ටත් නාන්න යන හිතාගෙන ඉන්නවා. එතකොට ඔයගොල්ලන්ට ඒ ගැන අපි පෙන්නන්නම්. එතකොට මෙයාලගේ තව මෙන්න මේ හරියේ ට්‍රයැන්ගල්ස් එහෙම හදලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සන වීව් එකක් තියෙන රූම් එක තමයි අපි ඊයර නිදාගත්තේ. ඉතින් මේ සීතලයි මහන්සියයි නිසා අපිට හොඳටම නිින්ද ගියා. මම හිතනවා මේ treehouse resort එකේ තියෙන විශේෂත්වය තමයි මේක ගස් උඩ ඉදි කරලා තියෙන cottages. ඉතින් අපේ ජීවිතේ දැන් අපි ලබපු first experience එක මේක. මේ වගේ තැනක ඉඳපු. ඉතින් මම හිතනවා මේක අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ටත් වෙනස්ම අත්දැකීමක් වෙයි. අනිවාර්යෙන්ම ඔයගොල්ලොත් මේ තැනට එන්න. ඇවිල්ලා මේ වෙනස් අත්දැකීම් විඳ ගන්න. අපි චූටි වැටියත් උදෙන්ම හැරිලා ඉන්නවා අපිත් එක්ක. සාමාන්‍යයෙන් ගෙදරදී මෙච්චර උදෙන් හැරෙන්නේ නැහැ. ඕ නේද පුතේ? අද හැරිලා ඉන්නවා. දැන් අපේ බ්‍රෙක්ෆාස්ට් එක රෙඩි වෙන ගමන් තියෙන්නේ. ටී එක නම් දැන් ඇවිල්ලා තියෙන්නේ. ටී එක බීලා ඊට බ්‍රෙක්ෆාස්ට් එකත් අරගෙන බලමු අද දවසේ මොනවද අපිට කරන්න පුළුවන් කියලා. හේදී ඔක්කොම බොන්න එපා. මේ එහා පැත්තෙන් ගලන්නේ බදුලෝය. පේන විදිහට නම් වතුර පාර සැරයි වගේ. හැබැයි ඉතින් මේ වගේ තැනකට ඇවිල්ලා ඒ වගේ තැනකින් නෑවෙ නැත්තම් වැඩක් නෑනේ. නිසා කොහොම හරි යන්න ඕන නාගන්න. I'm alright again, like a child again. Now the universe is a wonder. I don't care where we go, don't care what we do.
I'll be fine, 'cause you're my silver lining. And if my world comes crashing down, I'll be fine, 'cause you're my silver lining. Yeah, you shine like a ray of light. Oh, cutting darkness out of my life. I don't care where we go, I don't care what we do, just as long as I'm right there beside you. I won't ever let මෙතනින් පල්ලෙහා තමයි බදුලෝය ගලාගෙන යන්නේ. ඉතින් අපි උදේ කෑම කාලා දැන් යන්න බලාපොරොත්තු වෙන ඓතිහාසික වශයෙන් වැදගත් වෙන පාලමක් බලන්න. කොහෙද අපි යන්නේ? බෝගොඩ පාලම බලන්න. ඔව්. අපි මේ හෙට තමයි නාන්නේ නේ බදුලේ. ඔව් මෙතන බදුලෝයෙන් අපි හිතුවා හෙට නානවා කියලා. මොකද අද අපිට ටයිම් එක කොහොම වෙයිද දන්නේ නැහැ. දැන් බෝගොඩ පාලමයි තවත් ටයිම් එක තියෙන විදිහට තවත් වැදගත් ස්ථාන කිහිපයකට යන්න බලාපොරොත්තුවක් තියෙනවා. අපි බලමු. ඉතින් මේ ඔයාලට අපි කියවනේ අපි විශේෂයෙන්ම ඔයාලට දෙයක් කියන්න තියෙනවා. අපි බිස්නස් එකක් අලුතෙන් පටන් ගත්තා. ඉතින් ඇත්තට මේ බිස්නස් එකට බිසි වෙච්ච නිසා තමයි අපිට පහුගිය කාලේ වීඩියෝස් එහෙමත් අප්ලෝඩ් කරන්න බැරි වුණේ නේද? හැබැයි අපි දැන් ඉස්සරහට බලාපොරොත්තු වෙනවා මාස් මේ සතියේට එකක් කොහොම හරි ගේන්න නේද? ඔව්. ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඕන අපි කරන්නේ රික්‍රූට්මන්ට් ඒජන්සි එකක්. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලෝගේ විදේශගත වීමේ සිහිනය අපිත් එක්ක එකතු වෙලා සැබෑවක් කරගන්න. අපි මේ දවස්වල යුරෝපා කන්ට්‍රීස් තමයි කරන්නේ. එතකොට රුමේනියා වගේ රටවල් වලට අපිට වේකන්සි තියෙනවා. ඔව්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් බොහොම විශ්වාසයෙන් අපිත් එක්ක එක්කව වෙලා ඔයාලගේ සීනේ සැබෑ කරගන්න. ඔව් අපි ස්කිල් අන්ස්කිල් දෙගොල්ලොන්ටම අපි ගාව ජොබ්ස් තියෙනවා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ අපි රජයේ ලියාපදිංචි ආයතනයක්. ඔව්. ඔයගොල්ලන්ට කිසිම බයක් නැතුව ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් අපිව චෙක් කරලා අපේ ලයිසන් නම්බරේ 3581 ඔයාලගේ ඒ සීනේ සැබෑ කරගන්නත් එන්න පුළුවන්. ඔව්. ඉතින් අපි හැමදේම නීත්‍යානුකූල විදියට තමයි සිදු කරන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ට ඒ ගැන කිසිම බය වෙන්න දෙයක් නැහැ නේද? අපි ඒ ගැන විස්තර තවත් ඉස්සරහට ඔයගොල්ලන්ට අපේ වීඩියෝස් වලින් කියන්න. ඉතින් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. එහෙනම් අපි යමු බෝගොඩ පාලම බලන්න. අපි යන වාහනේ. ඔන්න අපි ආවා බෝගොඩ පාලමට. සිත් වැටියනවා එනකම්ම තොయ్యගෙන හිටියේ නේද? දැන් තමයි ඇහැරෙන්නේ. සිදුවෙනි කර බල. ඈ. යනවාද ආ පාලම බලන්න? යා. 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 චක් බලන්න. ඉතින් අද අපි බලන්න යන බෝගොඩ පාලම් පිහිටලා තියෙන්නේ මේ බෝගොඩ රජමහා විහාරේ. ඉතින් මේ බෝගොඩ රජමහා විහාරය වලගම්බා සමයට නැයකම් කිව්වොත් මේ බෝගොඩ පාලම නිර්මාණය කළ තියෙන්නේ නම් 4 වෙනි පරාක්‍රම බාහු රජුරෝ. ඒ වගේම තමයි වලගම්බා රජුරෝ සැඟවිලා හිටියා කියලා කියන ගල්ලෙන පිහිටලා තියෙන්නේ මේ බෝගොඩ රජමහා විහාරයමයි. අපි දැන් යමු ඒක බලන්න. මෙන්න මේක තමයි වලගම්බා රජුරෝ සැඟවිලා හිටියාය කියන ගල්ලෙන. බණ්ඩාරවැල පාරේ දෝහා පන්සලට වෙනකන් යන්න පුළුවන් කියලා තමයි ජනප්‍රවාදයේ සඳහන් වෙන්නේ. හැබැයි ඉතින් කනගාටුවට කරුණක් තමයි අපේ සංචාරකයෝගෙම නොමනා ක්‍රියාකලාප නිසා අද වෙන විට අපි වගේ සංචාරය කරන්න ආසාවෙන් ඉන්න අයටත් මේ වගේ ගල්ලෙනක් දැක ගන්න අද නොහැකි වෙලා තියෙනවා. මෙන්න මෙතනින් තමයි මේ ගල්ලෙනට ප්‍රවිෂ්ඨ වෙන ස්ථානය තියෙන්නේ. ඉතින් අතීතයේ වලගම්බා රජුරවන්ට ආරක්ෂාව සපයපු ස්ථානයක් තමයි මෙන්න මේ ගල්ලෙන.
මම දැන් ඉන්නේ බදුල්ල දිස්ත්‍රික්කයේ. ඒ වගේම බෝගඩ පාලමෙන් එන්න මේ විදියට ඇවිදගෙන ඉස්සරහට ගිහිල්ලා එහා පැත්තට ගියාට පස්සේ ඔන්න මම දැන් ආවා මහනුවර දිස්ත්‍රික්කයට. ඉතින් අතීතයේ ප්‍රධාන වශයෙන්ම මේ බෝගඩ පාලම නිර්මාණය කළා තියෙන්නේ බදුල්ල දිස්ත්‍රික්කයත් මහනුවර දිස්ත්‍රික්කයත් යාකිරීම සඳහා. මේ බෝගඩ පාලමේ ඉතිහාසය ගැන ඔයාලට මට ටිකක් කියන්න හිතුණා. ඔයගොල්ලෝ දන්නවද මේ පාලම ඉදි කරලා තියෙන්නේ මොන කාලෙද කියලා? මේ පාලම ඉදි කරලා තියෙන්නේ 16 වන ශතවර්ෂයේ 4 වන පරාක්‍රමබාහු රජුගේ. හැබැයි මේ පාලමට මෙන්න මේ විදියට වහලක් ගහලා පසු කාලීනව නිර්මාණය කරලා තියෙන්නේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජුගේ. ඉතින් අපි ඔයගොල්ලෝ දන්නවා ශ්‍රී වික්‍රම රාජසිංහ රජුගේ කියන්නේ මහනුවර යුගයේ රජ කෙනෙක්. ඉතින් ඒ නිසා වහලේ අපිට දැක ගන්න පුළුවන් මේ මහනුවර යුගයේ ගෘහ නිර්මාණ ශිල්පය. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා නේද මේ පාලමේ තියෙන මේ කළු කොටය. ඉතින් මේ කළු කොටය අවුරුදු 2000ක් විතර පැරණි. ඒ විතරක් නෙවෙයි. මේ කළු කොටය නිර්මාණය කළා තියෙන්නේ තනි ගසකින්. ඉතින් මෙන්න මේ වගේ ඓතිහාසික වශයෙන් බොහොම වැදගත්කමක් තියෙන තැනක් තමයි මේ බෝගඩ පාලම කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ බදුල්ල දිස්ත්‍රික්කයේ සංචාරය කරන්න එනවා නම් මෙන්න මේ වගේ ඓතිහාසික වශයෙන් වැදගත්කමක් උරුලන බෝගඩ පාලම නරඹන්න එන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු දැන් දෙමෝදර කළු පාලම බලන්න. ඔන්න අපි ආවා කළු පාලමට. ඉතින් මෙතන ඉඳලා තව මීටර් 100ක් වගේ යන්න තියනවලුනේ. ඔව් රේල් පාර දිගේ මීටර් 100ක් වගේ යන්න තියෙනවා. මෙතනට තමයි වාහනයක් ගන්න පුළුවන්. වාල්ට් ට්‍රී වීල් එක, බයික් එක ඕන එකක වුණත් එන්න පුළුවන්. අපි එතනට ගිහිල්ලා බලමු. මොකද ට්‍රේන් එකේදී ඩ්‍රෝන් ෂොට් එකකුත් දාන්න ඕනේ. ඔව් ඉක්මනට යමු එහෙනම්. එන ඉක්මනට යන්න. ඉතින් අපේ බිස්නස් එක ගැන වැඩි විස්තර ඔයාලට කියනවා නම් මේ දවස්වල අපිට ඇවිල්ලා තියෙනවා ගොඩක් වේකන්සීස්. ස්කිල් අන්ස්කිල් දෙගොල්ලන්ටම අපේ ඒජන්සි එක හරහා යන්න පුළුවන්. අන්න ෆ්‍රෙන්ඩ්ස් අපි අල්පාලමට ආවා. මෙතනදී මාරම ලස්සන සන්සෙට් එකක් බලා ගන්න පුළුවන් වුණා. අපි කැම්පේන් එකකත් ඒ වගේ එකක් දැකලා නැහැ නේ. මේ අපිට මේ ෂූට් කරන්නත් අමතක වුණා. ඊට පස්සේ අපි ටිකක් වෙලා ඒක දිහා බලාගෙන හිටියා. මේ අපේ කුක්කු පැංචිත් මම හිතන්නේ යා බලපු පළවෙනි සන්සෙට් එක නේද? යා සන්සෙට් එකට බයි කිව්වා. මේ මම ඔයාලට පෙන්නන්න මේ දැන් චුට්ටක් පේනවා තාම. බලන්නකෝ මෙන්න මේ කන්දෙන් තමයි මේ ඉර බැස්සේ. අයි නෑ මාරම ලස්සනයි. මෙතනට ඉද්දී යන්න තිබ්බේ උඩරට මැනික. හැබැයි ඒක අද ලේට් එක නිසා තමයි අපිට චුට්ටක් බලන් ඉන්න ඕනේ. දැන් උඩරට මැනික නෙමෙයි එන්නේ මේ පැත්තෙන් බදුල්ල නයිට් මේල් එක එනවා. කොහොම හරි ඒක කළු පාලමෙන් යනවා බලලා. මේ උටිලා ඉන්න නේචර් රිසෝට් ට්‍රී හවුස් එකට යන්න ඉන්නේ. එහෙත් බාබිකියු නයිට් එකක් රෙඩි වෙනවා.
එකක් දාගෙන පල්ලෙහාට එද්දී බාබිකියු එකත් රෙඩි වෙනවා. ඊට පස්සේ ආලට පේනවා නේද අපි ඇවිල්ලා මේ ගිනි මැලෙත් පත්තු කරා. ඉතින් අද දවසේ ලස්සන කරන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මල්ලි කෙනෙක්. ලස්සනට සින්දු කියන්න පුළුවන් මල්ලි කෙනෙක්, ගිටාර් ප්ලේයර් කෙනෙක්. මොකද මල්ලි නම? මගේ නම ආදිතක්කි. ආදිත්‍ය මල්ලි. ඉතින් එයා දැන් ලස්සන සින්දුවක් කිව්වා. ඔයගලන්ට අහන්න පුළුවන් වෙයි. එහෙනම් ආදිත්‍ය මල්ලිගෙන් තව ලස්සන සින්දු කීපයක් අහලා ඊළඟට අපි ඩිනර් එකත් රෙඩි වෙමු. There was a secret chord that every great and it pleased the Lord, but you don't really care for me. Will say to ya. Well, it goes like this: the fourth of the fifth, the minor fourth, and the major lead, the baffled king composing hallelujah, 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 hallelujah. දැන් මේ ඉන්න තැන ඔයාලට කිව්වොත් අපි ඉඳපු treehouse resort එක යට තමයි මෙයාලා මේ ඩිනර් එකයි බාබිකියු එකයි ඊට පස්සේ බොන්ෆයර් එකයි ඔක්කොම රෙඩි කරලා තියෙන්නේ. ඉතින් ඒකත් මෙතන තියෙන තවත් විශේෂත්වයක්. Well, maybe that's a good about, but all I ever learned from love was how to shoot somebody who out true, yeah. And it's not a cry that you hear at night. You know someone who's seen the light. It's cold and it's a broken. Hallelujah, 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 hallelujah. Good morning friends. අම්මෝ මෙතන මට හොඳටම නිින්ද ගියා. දැන් වෙලාව 8:00යි. මට දැන් තමයි ඇහැරුනේ. හැබැයි අපේ චූටි පැටිය නම් අද උදේම ඇහැරිලා මේ එහා මෙහා පොඩ්ඩක් ඇවිදින්න අරගෙන පස්සේ හස්බන්ඩ් එයාව එක්කගෙන බය නිසා පල්ලෙහාට ගිහිල්ලා ඉතින් දැන් මගේ ටී එකත් පල්ලෙහා රෙඩි වෙනවා. ඇත්තටම මේ එක්ස්පීරියන්ස් එක ගැන කිව්වොත් මගේ ජීවිතේ ලැබපු වෙනස්ම ෆස්ට් එක්ස්පීරියන්ස් එකක්. මේ වගේ තැනක නිදාගත්තු එක. එහෙනම් මම තේ එක බොනවා. එක බීලා මෙතෙන්ට ආවා පොඩක් පරිසරය විඳින්න කියලා. මොකද මෙතෙන්ට මා පේන වීව් එක මාරම ලස්සනයි. මෙතන මම ඔයාලට පෙන්නන්න. මෙන්න මේ පල්ලෙහෙන් තමයි බදුලෝය ගලාගෙන යන්නේ. හරිම ලස්සනයි. ඉතින් මේ වගේ තැනක ඉඳලා පරිසරය මේ විදිහට විඳින්න ලැබුණේ මම හිතනවා මම ලැබපු භාගයක් කියලා.
මේ අපි ඉඳපු මේ ට්‍රී හවුස් රිසෝට් එක ඒක තියෙන්නේ කොස් ගහකුයි මාර ගහකුයි උඩ හදලා. ඒ වගේම උඩ තව තියෙනවා ට්‍රී හවුස් රිසෝට් දෙකක්. හැබැයි ඒක අපි ඉඳපු එක තරම් ලොකු දෙකක් නෙවෙයි. මෙතන තියෙන ට්‍රී හවුස් රිසෝට් වලින් ලොකුම එක තමයි අපි ඉඳපු එක. එතකොට අනිත් දෙක එකක් තියෙනවා 4 දෙනෙක්ට ඉන්න පුළුවන් එකක්. අනිත් එක දෙන්නෙක්ට ඉන්න පුළුවන් එකක්. අපි දැන් යමු ඒක බලන්න. මේ තියෙන්නේ මං කිව්වා අනිත් ට්‍රී හවුස් රිසෝට් දෙක. ඉතින් මේ දෙක නිර්මාණය කරලා තියෙන්නේ කොස්ගස් දෙකක් උඩ. ඔයාලට පේනවා ඇති අර තියෙන්නේ කොස්ගස්. ඉතින් මේ කොස් ගෙඩිත් හොඳට හැදිලා තියෙනවා. අපිට මේගොල්ලෝ කිව්වා අද අපිට ලන්ච් එකටත් කිරිකොස් එහෙම හදලා දෙනවා කියලා. ඉතින් මෙතෙන්ට ආවහම ගමේ විදියට මේගොල්ලෝගෙන් මේ කැම්ප් වලකුත් ඔයගොල්ලන්ට රස විඳින්න පුළුවන්. එහෙනම් අපි යමු උඩ තියෙන ට්‍රී හවුස් රිසෝට් දෙක බලන්න. මේ තියෙන්නේ 4 දෙනෙක්ට ඉන්න පුළුවන් ට්‍රී හවුස් එක. ඒකේ පල්ලෙහායි උඩයි දෙකක් තියෙනවා. මේ පල්ලෙහා බෙඩ් එකක් තියෙනවා. මේකේ දෙන්නෙක්ට ඉන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ මසන් ලැඩ එකක් හදලා තියෙනවා. ලැඩ එකකින් උඩට ගියාම අපි ගිහලා බලමු. මම හිතන්නේ මේක උඩත් බෙඩ්ස් දෙකක් තියෙනවා. ඔව්. බෙඩ්ස් දෙකක් තියෙනවා. එතකොට ඒකෙත් දෙන්නෙක්ට නිදා ගන්න පුළුවන්. මාරට දෙන්න. මේ තියෙන්නේ මේ විදිහට බෙඩ්ස් දෙකක් තියෙනවා. ඉතින් මේ විදිහට උඩ තට්ටුවේ දෙන්නෙක් ඉන්න පුළුවන්. යට තව දෙන්නෙක් ඉන්න පුළුවන්. ඉතින් 4 දෙනෙක් සෝෆාස් එකේ ඉන්න පුළුවන්. හරිම ලස්සන වීව් එකක් බලා ගන්න පුළුවන් උදේට මේ වින්ඩෝ එකෙන්. බදුළු ඔය පේනවා. ඊට පස්සේ ලස්සනට ස්වභාවික පරිසරය පේනවා. I think කඳු පේනවා. මීදුම තියෙන දවසක නම් මීදුම් හරිම ලස්සනට පේනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ දෙන්න මේ සුන්දර අත්දැකීම විඳ ගන්න. එහෙනම් අපි යමු දැන් අනිත් ට්‍රී හවුස් එක බලන්න. फ्रेंड्स අර තියෙන්නේ අපි ඊරෑ ඉඳපු රිසෝට් එක. ඔන්න දැන් මම යන්න හදන්නේ මේ නේචර් හවුස් රිසෝට් එකේ තියෙන පොඩිම ට්‍රී හවුස් රිසෝට් එකට. ඉතින් ඒකත් හදලා තියෙන්නේ කොස් ගහක් උඩ. මෙන්න මේ විදිහට තමයි සිංගල් ට්‍රී හවුස් එක ඒගොල්ලෝ හදලා තියෙන්නේ. පේනවා නේද ඔයගොල්ලන්ට කොස් ගහක් උඩ නිර්මාණය කරද්දි මොන විදියටද ඒගොල්ලෝ ගහට කිසිම හානියක් නොවෙන්න සිදු කරලා තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ ඩබල් බෙඩ්රූම් එකක් මේකේ තියෙනවා. විශේෂයෙන්ම මේ ට්‍රී හවුස් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා කපල් එකකට වගේ එන්න පුළුවන් නම්. ඉතින් මම දැක්කා වැලන්ටයින් සමය වෙන මේගොල්ලෝ විශේෂ මිලාඩු කිරීමකුත් කරලා තියෙනවා. ඉතින් ආදරණීය කපල්ස්ලට පුළුවන් මේ වගේ තැනකට ඇවිල්ලා මේ ලස්සන විද දරාගෙන එන්ජොයි කරලා යන්න. ෆ්‍රෙන්ඩ්ස් අපි යනවා බදුලෝයෙන් නාන්න. ඉතින් ට්‍රී හවුස් රිසෝට් එකට ඇවිල්ලා මේ ළඟම බදුලෝය ගලාගෙන යද්දී අනිවාර්යයෙන්ම ඉතින් නාන්න යන්න නැතුව වැඩක් නැහැ. ඒ නිසා අපි හිතුවා ඉක්මනට යන්න ඕනි කියලා අද බදුලෝයෙන් නා ගන්න. පොඩි වෙහි පොදේකුත් එනවා. හැබැයි වහින කලින් අපි යමු ඉක්මනට එතෙන්ට.
දැන් මෙතෙන්ට බදුළු ඔය පේනවා. වතුර පාරන ටිකක් සැරයි වගේ. කොහොමරි නාන්න ඕන. කොහොමරි නාන්න ඕන. සීතල නම් ඇතිනේ. චූටි පෙන්චි ඔයා නාන්න ඕනේ. යා. ඔන්න අපි ආවා බදුළුව එන්නන්න අපේ කුක්කු පාංචිත් එක්ක. පේන විදියට වතුර පාරන ටිකක් සැරයි වගේ හැබැයි ලස්සනයි. හේලි එයා බදුළුවට ආවද නාන්න? ඕ එයා ජෝනානවද? ජෝනාමද? ජෝනාමු එකට වැස්සනේ පුතේ. ෂයිනේ ෂයිනේ ෂයි. අන්න ෆ්‍රෙන්ඩ්ස් අපි බදුළුවෙන් නාලා ඊට පස්සේ ඉක්මනට ආවා. මොකද වතුර පාරත් ටිකක් සැර වැඩි හිතුවට වඩා. ඒ නිසා අපේ ට්‍රේන් එකටත් වෙලාව හරියාගෙන ආවේ. හැබැයි අපි කොහොම හරි නාගත්තා නේද? ඔව් මේ වගේ තැනකට ඇවිල්ලා මං ඉස්සෙල්ලත් කිව්වනේ අනිවාර්යෙන් මේ වගේ තැනකින් නැවෙ නැත්තොත් ඒක ලොකු අඩුවක් කියලා. ඒ නිසා අපිට ඕනුණා කොහොම හරි යන්න. ඉතින් ගියා වගේම අපි නාගත්තා. ඊට පස්සේ ඇවිල්ලා මෙහෙම කොෂ් එකක් දාගත්තා නේ. චූටි පැටියක් නෑව නේද? ඔව් චූටි පැටිය නෑව නේද? නෑ. බයි. ඉතින් අපේ චූටි පැටිය කිව්වා වගේ මේ අපේ මේ vlog එක ඉවර කරන්න යන්නේ මේ ලන්ච් එකත් අරගෙන. ඉතින් මේ වගේම තවත් ලස්සන vlog එකකින් අපි හම්බ වෙමු. අනිවාර්යයෙන්ම. ඉතින් අමතක කරන්න එපා අපේ YouTube channel එක subscribe කරන්න. Instagram එක follow කරන්න. TikTok page එක follow කරන්න. Facebook page එකට like එකක් දාන්න. එහෙනම් අපි තවත් ලස්සන vlog එකකින් අපි තුන්දෙනා හම්බ වෙන්න එනවා. එහෙනම් bye. Bye. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අපි කොළඹ යන්න හදන්නේ දැන්. ට්‍රේන් එක ස්ටාර්ට් කරා බදුල්ලෙන් පිටත් වෙන්න. ඉතින් අපි අද හිතුවා ටිකට්ස් විදියට මේ මුදල මැදි ගන්න ඕනේ කියලා. මොකද අපේ චුට් පෙටියටත් මහන්සි යාටත් සේෆ්ටි එක ඉදා ගන්න පුළුවන්. ඒ වගේම මේ අපිටත් ඔෆිස් එකේ වැඩ තියෙනවා ගිහලා කරන්න. මේ හෙට උදේ වෙනවනේ මෙතන බදුල්ලෙන් නැග්ගාම යන්න. ඒක නිසා අපි මුදල මැදි කරා. ටිකක් අමාරු වුණා බුක් කරන්න. මේ උදෑන්දී එක්කෙනෙකුට යන්න පුළුවන්. පල්ලෙහාදී එක්කෙනෙකුට යන්න පුළුවන්. අපේ චූටි පැටිය නම් දැන් නිදි. මේක ගැන කිව්වොත් ෆෑන් එකක් තියෙනවා. මේක උදෑන්ද පහළෙන්ද මේක තමයි වොෂ්රූම් එක.